ඔන්න මගේ යාළුවන්ට මම ලබන සතියේ ඉඳලා අලුත් දෙයක් දෙන්න යනවා. මොකද්ද මේ අලුත් දේ? ස්පෝකන් ඉංග්‍රීසි. ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රශ්නයක් වෙලා නේද තියෙන්නේ මේ ඉංග්‍රීසි කතා කරගන්න බැරි කම. හැබැයි බය වෙන්න එපා. ඔයාට මුල ඉඳලා මම ස්පෝකන් ඉංග්‍රීසි උගන්වන්න යනවා. කොහොමද මේක උගන්වන්න යන්නේ? සාර්ථක වෙයිද? ඉතින් ඔන්න ඔය කරුණු ටික කියන්න තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. ලබන සතියේ ඉඳලා තමයි මගේ ලෙසන්ස් ටික එන්නේ. මම මුලින්ම කියන්න මේක කොහොමද වෙන්නේ? කාටද ගැලපෙන්නේ? ඔය වගේ කරුණු ටිකක් දැන් මම ඔයාට මගේ යාළුවන්ට පැහැදිලි කරන්නම්. මේක ඇත්තටම සරල දෙයක්. කාල සීමාව බලමු. කොච්චර කාලයක් යනවද ඔයාට මාත් එක්ක එකතු වෙලා ඔයාගේ ඉංග්‍රීසි කතනේ හදාගන්න කියලා. සතියෙන්ද දෙකෙන්ද තුනෙන්ද හතරෙන්ද පහෙන්ද මාසෙන්ද දෙකෙන්ද නෑ. ඔයාට අවුරුද්දක් යනවා. අවුරුද්දක් කිව්වම නිකන් සමහරක් වෙලාවට ඕගොල්ලන්ට පුදුම වෙන්න පුළුවන්. අවුරුද්දක් කාලේ වැඩිනේ. හරි මෙහෙම දෙයක් හිතන්න. ඔයගොල්ලෝ පාසල් ගියා. ඒ වගේම පන්ති ගියා. එක එක පාඨමාලා හැදෑරුවා. තාම පුළුවන්ද? හරි පුළුවන් කට්ටිය ඇති අනිවාර්යෙන්. නමුත් මාත් එක්ක මේ එකතු වෙලා ඉන්නේ මුලින් ඉඳන් යන්න කැමති කට්ටිය. තාම බැහැනේ ඉංග්‍රීසි නේද? අන්න ඒකනේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. අවුරුද්දක් කියන්නේ මේ ලොකු කාලයක් නෙමෙයි. ගාලා යයි දැන් බලන්න ගිය අවුරුද්ද. හරි. ගිය අවුරුද්ද පටන් ගත්තා. ටක් ගාලා ඉවර වුණා. දැන් බලන්න 2018. රයිට් 2018 මොකද උනේ? ජනවාරි පටන් ගත්තා මේ දැන් මේ ගිහිල්ලත් ඉවරයි. ඉතින් මේ අවුරුද්දක් කියන්නේ මහ ලොකු කාලයක් නෙමෙයි. නමුත් ඇත්තටම වැඩක් කරගන්න පුළුවන් කාලයක් තමයි අවුරුද්දක් කියන්නේ. ඉතින් මාත් එක්ක එකතු වෙනවනම් ඔයා අවුරුද්දක් මගේ වීඩියෝස් බලලා මම කියන විදිහට කරගෙන යන්න පුළුවන්. අනිත් දේ තමයි මේක කාටද ගැලපෙන්නේ. ඉතින් කාටද ගැලපෙන්නේ කියලා දැන් ඔයගොල්ලෝ දන්නවා. මේක ගැලපෙන්නේ මුල ඉඳලා යන කට්ටියට. මේකට ඉංග්‍රීසි දැනුමක් අවශ්‍ය වෙන්නේම නැහැ. මේකට අවශ්‍ය වෙන්නේ ඔයාට හොඳට සිංහල කතා කරන්න පුළුවන් එක. මොකද මම කියන දේ ඔයාලට තේරෙනවා නම් ඒක තමයි එකම දේ. ඉංග්‍රීසි දැනගෙන ඉඳීම ඉංග්‍රීසි පොඩ්ඩක් හරි දැනගෙන ඉන්න ඕන කියන එක මෙතනට අදාළ වෙන්නේ නැහැ. මුල ඉඳන් යන කෙනෙක්ට තමයි මේක හරියන්නේ. පාසල් දරුවන්ටත් ගැලපෙනවා. නමුත් මම කියන පාසල් දරුවන්ට නම් ඒකට ඉගෙන ගන්න කාලේ තියෙනවා. හරි. මේක මම ගොඩක්ම ඩිසයින් කරලා තියෙන්නේ සාමාන්‍යයෙන් පාසල් ගිහිල්ලා ඉවර වුණ කට්ටිය. කියන්නේ ජොබ් එකක් කරනවා වෙන්න පුළුවන් නැත්නම් ගෙදර ඉන්නවා වෙන්න පුළුවන් අම්මා කෙනෙක්ට තාත්තා කෙනෙක්ට මේ වගේම වැඩිහිටියෙක්ට ඒ වගේ කට්ටියකට තමයි මම මේක නිර්මාණය කරලා තියෙන්නේ. ගෙදර ඉඳන් ලස්සනට කරන් යන්න පුළුවන් වෙන විදිහට. ඔන්න ඔහොම තමයි සැලැස්ම. ඒ වගේම මට කියන්න ඕනේ මේකෙදි මම ග්‍රැමර් වගේ දේවල් ඊට පස්සේ ලොකු බර දේවල් ඒව කවදාවත් කියලා දෙන්නේ නැහැ. බය වෙන්න එපා. මේක කරන්න හරි ප්‍රායෝගික විදිහට තමයි මම මේක කරන්න යන්නේ. එක දෙයක් කියන්නද? ඔයා දැන් ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න යන්නේ මාත් එක්ක. මොකද්ද ඒකේ රහස? ඇත්තම ඉංග්‍රීසි කතා කරන්න නම් මොකක්ද ඒකේ තියෙන නිකන් අර රහසක් ඇතිනේ මොකක් හරි මේක මෙහෙම කරන්න මෙහෙම තමයි කරන්න ඕනේ මෙහෙම තමයි ඉගෙන ගන්න ඕනේ මොකක්ද ඒ රහස එකම රහසයි තියෙන්නේ ඉංග්‍රීසි කතා කරන්න නම් ඔයා කට ඇරලා ඔයාගේ කට ඇරලම ඉංග්‍රීසි දන්න ටික හරි කතා කරන්න ඕනේ එතකොට තමයි ඔයාට ඉංග්‍රීසි පුරුදු වෙන්නේ නැතුව මේ අපේ වීඩියෝස් හිතන්නකෝ මගේ වීඩියෝස් බැලුවත් ඔයා මොන පොත් බැලුවත් මොන පත්තර බැලුවත් මොන දේ කරත් කොහේ ක්ලාස් ගියත් හරි ලෝකෙ දින හොඳම ක්ලාස් එකට ගියත් ඔයා කට ඇරලා කතා කරන්නේ නැත්තම් කවදාවත් ඔයාට කතා කරන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය දේ තමයි මගේ වීඩියෝස් වලත් මම පාවිච්චි කරලා තියෙන්නේ. ඒක අලුත්ම සිස්ටම් එකක්. ඉතින් ඔයගොල්ලෝ බලද්දි කොහොමද වීඩියෝ එකෙන් ඔයත් කට ඇරලා කතා කරන්නේ කියලා. ඔය අපිත් එක්ක එකතු වෙලා යන්න ඔයගොල්ලොන්ට තේරෙයි කොහොමද මේක කරන්නේ කියලා. මොකද්ද? එකම දේ ඉංග්‍රීසි කතා කරන්න නම් අපි කට ඇරලා කතා කරන්නම ඕනේ. හිතන්න දැන් ඔයා මගේ වීඩියෝස් බලනවා. ඉතින් ඔයා නිකන් මගේ වීඩියෝස් ටික බලලා හොඳයි සර් හොඳට කියලා දෙනවා. හරි. එහෙම කිව්වට වැඩක් නැහැ. මොකද ඔයා වැඩේ කරගන්න ඕනේ. ඔයා කට ඇරලම කතා කරන්න ඕනේ. අන්න ඒක ප්‍රායෝගිකව කරන්න පුළුවන් විදිහක් තමයි මම මේ ඉදිරිපත් කරන්න යන්නේ. දැන් තේරුණා නේද? ඔන්න මම දැන් කියන්න යන්නේ කොහොමද අපි මේ වැඩේ පටන් ගන්නෙ? කොහොමද මගේ මේ වීඩියෝස් ඉදිරිපත් කරන්නේ? අන්න ඒ වගේ දේවල් තමයි දැන් මම ඔයාට කියන්න යන්නේ. අනිත් විශේෂම දේ මගේ යාළුවන්ට මම කියන්න ඕනේ ගොඩක් වෙලාවට ක්ලාස් යන්නේ නැති එක පාඨමාලා හදාරන්නේ නැති මම ඉස්සෙල්ලා කිව්වා වගේ. නමුත් ඔයගොල්ලන්ට ගොඩක් අමාරු වෙලා තියෙනවා. ඒක මට තේරෙනවා. ඒක මට තේරෙනවා මගේ වීඩියෝස් වලට දාන කමෙන්ට් එක ඔයගොල්ලෝගේ ප්‍රශ්න මට තේරෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. නමුත් ඔයා මේකත් එක්ක එකතු වෙන්න. මේ දේත් එක්ක එකතු වෙලා අවුරුද්දක් කරගෙන යන්න ඔයාට තේරෙයි ඇත්තටම කොච්චර දුරට ඔයාට ඉගෙන ගන්න පුළුවන් වුණාද කියලා. මෙන්න මෙහිමයි මගේ වීඩියෝස් වලින් ඔයාට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. හොඳට අහගන්න. දැන් මෙන්න මෙහෙම දෙයක් මම කියන්නම්. මෙහෙම වීඩියෝස් කරන කට්ටිය ගොඩක් ඉන්නවා. මම තව කට්ටිය ඉන්නවා. ගොඩක් කට්ටිය ඉන්නේ වගේම ක්ලාස් තියෙනවා. ගොඩක් තියෙනවා. හැබැයි වැඩේ තියෙන්නේ මෙන්න මේකයි. මම උදාහරණයක් ගන්න. මම සමහරක් වෙලාවට ඔයාලට උපදෙස් දෙනවා. ඔයගොල්ලෝ ඒවා අහන් ඉන්නවා. නමුත් ඒක ක්‍රියාත්මක කරන්නේ නැහැනේ. අන්න ඕකයි ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් මේ මගේ වීඩියෝස් වලින් කරන්නේ උපදෙස් දෙන එක නෙමෙයි ඉස්සරහ දැන් ඊළඟ වීඩියෝ එකෙන් උපදෙස් දෙන්නේ නැහැ.
මේකෙන් කරන්නේ වැඩේට බහින එක. මෙන්න මේක තමයි කරන්න තියෙන්නේ කියලා කියන එක. ඔන්න ඕක හොඳටම මතක තියාගන්න. මොකද කරන්න යන්නේ උපදෙස් නැහැ. ඊළඟ සතියේ ඉඳලා වැඩේට තමයි කෙලින්ම බහින්න තියෙන්නේ. ඉතින් අනිත් දේ තමයි ඔයා කතා කරන්න නම් ඔයාට පොඩි මඟ පෙන්වීමක් කරන්න ඕනේ. ඒක තමයි අපි මෙතනදි කරන්නේ. හරි පිළිවෙලක් හදලා දෙනවා ඔයාට කතා කරන්න. මොකද දැන් මට හිතෙන වාක්‍ය ඔයාට කියලා මේක කියන්නේ මේක කියන්නේ ඕම කියන්න පුළුවන් නෑ. එහෙම නෙමෙයි. ඔයා හිතන්න. ඔයා උදේට ඇහැරුණ වෙලාවෙ ඉඳන් රැ නිදා ගන්න වෙලාව වෙනකම් ඔයාට අවශ්‍ය කරන වාක්‍ය. ඒ කියන්නේ අවශ්‍ය කරන වාක්‍ය පොඩි දෙයි ඉඳලා අපි ඔයාට දෙනවා. ඒ කියන්නේ දැන් ඔයාට තේරෙන්නේ නැති. හරි මඟ පෙන්වීමකින් තමයි යන්නේ. ඔන්න ඕක තමයි සරලම දේ. කියන්නේ උදේ ඇහැරුණ වෙලාවෙ ඉඳන් රැ නිදා ගන්න වෙලාව වෙනකම් ඔයාට නිකන් සිංහලෙන් කතා කරන වාක්‍ය ටික තියෙන්නේ. අන්න ඒවා මුලින් ඉඳන් ඔයාට පොඩ්ඩ අපි දෙනවා. කොහොමද දෙන්නේ මේක? ඉතින් මෙන්න මේක විශේෂම දේ. සතියකට ඔයාට මම වීඩියෝස් දෙකක් දෙනවා. කීයක් දෙනවද? වීඩියෝස් දෙකක් දෙනවා. ඉතින් ඒ සතියකට දෙන වීඩියෝස් දෙකින් තමයි ඔයා මේ හැමදේම මුලින් ඉඳන් කරන් යන්න ඕනේ. හිතන්නකෝ මුලින්ම දෙන වීඩියෝ එක තියෙනව නේද? මුලින්ම දෙන වීඩියෝ එකේ ඇත්තටම තියෙන්නේ සරල දෙබස් 10ක්. සරල දෙබස් 10ක්. දෙබස් කීයක් තියෙනද? සරලම දෙබස් 10ක් තමයි තියෙන්නේ. ඉතින් දෙබස් 10 ඇතුලේ ඔයා දන්නානේ ප්‍රශ්නයක් ඇහුවාම උත්තරයක් තියෙනවා. අන්න ඒ වගේ එහෙම දෙබස් 10ක් බැලුවාම එතන වාක්‍ය 20ක් තියෙනවා. ඉතින් අන්න ඒ වගේ දේවල් වලින් තමයි මම ඔයාට ස්පෝකන් ඉංග්ලිෂ් මුලින් ඉඳන් උගන්වන්න යන්නේ. එදිනෙදා අවශ්‍ය වෙන දේවල්. මේකට මම කිව්ව මූලික දැනුමක් කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ග්‍රැමර් දැනගන්න ඕනේ නැහැ. කිසිම දෙයක් ඕනේ නැහැ. තේරුණා නේද? දැන් දන්නවා ඉතින් සතියකට වීඩියෝස් දෙකක් එනවා. එතකොට මාසෙකට කීයක් එනවද? මාසෙකට දෙවරක් 4. නිකන් හිතන්නකො සති 4ක් කියලා. හරි? 8ක් එනවා. ඉතින් ඔයා බලන්න ඒ වගේ කොච්චර මේ අවුරුද්දකට කොච්චර වීඩියෝස් එනවද? ඒ වගේ කොච්චර වාක්‍ය ටිකක් අපිට ඉගෙන ගන්න පුළුවන්ද කියන එක. හැබැයි එකක් මතක තියාගන්න ඕනේ. දැන් මම කිව්වනේ සතියකට වීඩියෝස් දෙකක් එනවනේ. එතකොට වීඩියෝස් දෙකක් එනකොට පළවෙනි වීඩියෝ එක ආවහම ඒකේ තියෙන දෙබස් 10. හරි? අන්නේ දෙබස් 10 විතරයි ඊළඟ වීඩියෝ එක එනකන් ඔයාට පුරුදු වෙන්න තියෙන්නේ. මේකෙන් පිට පැනලා යන්න එපා. ඒ කියන්නේ මීට වැඩි දේවල් කරන්න යන්න එපා. ඒ කියන්නේ අලුත් දේවල් හොයන් යන එක වෙනම දෙයක්. නමුත් මාත් එක්ක එකතු වෙලා යනකොට ඔයාට හරියටම හරි පිළිවෙලට හදාගන්න ඕන මම කියන දේ කරන්න. දැන් හිතන්නකෝ අද මම ඔයාට අද වීඩියෝ එකකින් දැන් ලබන සතියේ වීඩියෝ එකකින් දෙබස් 10ක් දෙනවනේ. ඒ දෙබස් 10 විතරයි ඊළඟ වීඩියෝ එක එනකන් ඔයාට බලන්න තියෙන්නේ, අහන්න තියෙන්නේ, හොඳට කට ඇරලා කතා කරන්න තියෙන්නේ, ගෙදර කාත් එක්ක හරි කතා කරන්න තියෙන්නේ. එහෙම ගෙදර කවුරුත් නැත්නම් ඒකටත් අපිට කතා කරන්න පුළුවන්. අපි ඒකටත් ඔයාට වැඩ පිළිවෙලක් හදලා දෙනවා. මොකද අනිවාර්යෙන් කට ඇරලා කතා කරන්න ඕනි. නිකන් මේ මගේ දෙන ටික ඇහුවා කියලාවත් වීඩියෝ එක බැලුවා කියලාත් ඔයාගේ ඉංග්‍රීසි හැදෙන්නේ නැහැ. අර ටික ඔයාට ලස්සනට හදා ගන්න ඕන නම් ඔන්න ඕක තමයි කරන්න ඕන. කට ඇරලා කතා කරන්න ඕනේ. එකම දේ දෙන දේ ටික විතරයි. ඒ කියන්නේ දෙන මේ දෙබස් ටික විතරයි ඊළඟ වීඩියෝ එකනකම් කරන්න ඕනේ. කිසිම අලුත් දෙයකට යන්න ඕනේ නැහැ. කිසිම වෙන දෙයක් හොයන්න දෙයක් නැහැ. හරි පිළිවෙලට යන්න. මුලින් ඉඳලා බිඳුවේ ඉඳලා යමු. තේරුණා නේද? ඔන්න ඕකයි විශේෂම දේ මට කියන්න තියෙන. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ වැඩේ මම ලබන සතියේ ඉඳලා කරගෙන යන්නේ. සරලවම දැන් දන්න ඕගොල්ලෝ මොකද්ද වෙන්නේ, කොහොමද වෙන්නේ, කවද ඉඳන්ද වෙන්නේ, කාටද මේක හරියන්නේ කියලා 100%ක් නොමිලේ. ඒ කියන්නේ ඔයාට සතයක්වත් මේකට වියදම් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාට තියෙන්නේ මාත් එක්ක එකතු වෙලා මම කියන විදිහට මුලින් ඉඳන් අපි ඉගෙනගෙන යමු. මොකද අපිට බැරි වුණ දේ බෑ කියලාම අතහැරලා දාන්න බෑ. කාටවත් ලැජ්ජ වෙන්න දෙයක් නැහැ. බෑ කියලා දෙයක් නැහැ. ඇත්තට මුලින් ඉඳන් try කරොත් අනිවාර්යෙන් ඔයාට හදාගන්න පුළුවන්. මොකද පෞද්ගලිකව මම දන්නවා මම ඉංග්‍රීසි හදාගත්තේ ඇත්තරම මුල ඉඳලා කවුරුත් ඒ කියන්නේ ඒ කාලේ ලොකුවට මෙහෙම කරන්න ඕනේ කියලා එහෙම උපදෙස් හම්බුනේ නැහැ. නමුත් මම ඉගෙන ගත්තේ කොහොමද? අන්න ඒ දේ තමයි ඕගොල්ලන්ටත් මම ඉදිරිපත් කරන්න යන්නේ. මාත් සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට තමයි ඉංග්‍රීසි ඉස්සර ඉඳන් ඉගෙන ගත්තේ. ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගත්තේ. ඉතින් මම කැමතියි මේකත් ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න කියලා. මගේ අත්දැකීම ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න. ඒකයි මම මේක නිර්මාණය කරන්න විශේෂම හේතුව. ඒ වගේම මගෙන් ගොඩක් කට්ටිය ඉල්ලුවා. මගේ ඉස්සර වීඩියෝස් දෙකක් බලලා ගොඩක් කට්ටිය කිව්වා මෙහෙම දෙයක් පුළුවන් නම් කරන්න ගොඩක් වටිනවා කියලා. ඉතින් ඒවත් සලකලා බලලා මගේ අත්දැකීම් ඔක්කොම එකතු කරලා තමයි මම මේ දේ නිර්මාණය කරේ. ඉතින් අවුරුද්දකින් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ඉංග්‍රීසි කතනය හදාගන්න පුළුවන්. මම මේ කියලා දෙන විදිහට හරියට ගියොත් මීට පිටින් යන්න හදන්න එපා. මොකද මම දෙන වීඩියෝස් ටික මම කියලා දෙන ටික හරියට කරන්න වෙන වීඩියෝස් ඕන එකක් බලන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මම කියන්නේ මම කියලා දෙනකොට ඒ මම කියලා දෙන දේට අමතරව ඒ කියන්නේ වෙන දේවල් හිතන්න යන්න එපා. මොකද එහෙම හිතුවොත් එහෙම ඔයාට වෙන්නේ පැටලෙනවා.
පැටලුනොත් ඊට පස්සේ ආපහු ඔයාටම එපා වෙනවා මේකත් කරන්න බෑ මේකත් ඉස්සර වගේම එහෙම කියලා. මම කියන ලේසියෙන් අවුරුද්දක් ටාගට් කරගන්න. අවුරුද්දට දවසට දෙන්නේ මේක නම් මේක විතරයි ඊළඟ වීඩියෝ එක එනකම් ඔයාට පුරුදු වෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ වීඩියෝ එක ආවම ඊළඟ වීඩියෝ ටික පුරුදු වෙන්න. හරි. අන්න ඒ ටික තමයි කරන්න තියෙන්නේ. මොකද ලොකු බරක් ඔයා හිතේ තියාගත්තොත් ඔයාට මේක කරන්න බෑ. මම හිතනවා ඔයාට ගොඩක් දුරට පැහැදිලි වෙන්නේ නැති. ඒත් පැහැදිලි නැත්තම් සමහර දේවල් සමහර කටට පැහැදිලි නැති වෙන්න පුළුවන්. ඒ වගේ කට්ටිය මගේ දුරකථන අංකය පල්ලෙහා තියෙනවා. ඉතින් ඔයාට ඒ නම්බර එකට කතා කරලා විස්තරය අහගන්න පුළුවන් කොහොමද කරන්නේ කියලා. මම ආන්සර් කරන්නත් පුළුවන් නැත්නම් වෙන කෙනෙක් ආන්සර් කරන්නත් පුළුවන්. නමුත් ඔයාට හරි විස්තරේ දැනගන්න පුළුවන්. මොකද පැහැදිලි නැත්නම් අනිවාර්යෙන් කෝල් කරන්න. මොකද අපි මේ හැමෝම එකතු වෙලා කරගෙන යන්න ඕන වැඩක්. එකමුතුව කරගෙන යන්න ඕන වැඩක්. හරි විනයක් තියාගෙන ඒකත් හොඳට මතක තියාගන්න. මොකද මේක ඉගෙන ගන්න දෙයක් මම නොමිලේ ඔයගොල්ලන්ට දෙන දෙයක්. ඒකින්ද හරි විනයක් තියාගෙන හරි විදිහට අපි අවුරුද්දක් වැඩ කරමු. ඔයගොල්ලෝටම තේරෙයි අන්තිමට ඔයගොල්ලෝ දැන් හිටියේ කොතනද? ඊපස් අවුරුද්දකින් පස්සේ ඉන්නේ කොතනද කියලා. ඒ දවසට ඔයගොල්ලෝ තේරුම් යයි ඇත්තටම මේ වටින දෙයක් නේද කළේ කියලා. ඉතින් මම දැන් හැමදේම ඒ කියන්නේ මම මොකද්ද පටන් ගන්න යන්නේ කවදද කරන්න යන්නේ හැම විස්තරේම මගේ යාළුවන්ට කිව්වා. ඔයාට කරන්න තියෙන්නේ දැන් පල්ලෙහා තියෙනවා subscribe කියලා බටන් එකක්. බලන්න ඔයාගේ ස්ක්‍රීන් එක පල්ලෙහා YouTube වීඩියෝ එක පල්ලෙහෙන් තියෙනවා subscribe කියලා බටන් එක. ඒක ඔබන්න ක්ලික් කරන්න එක්ක ටච් කරන්න. ඒ වගේම subscribe කියන බටන් එකට එහා පැත්තේ තියෙනවා සීනෝක ලකුණ. අන්න ඒකත් ක්ලික් කරන්න. ඔබන්න නැත්තම් ටච් කරන්න. එතකොට මගේ වීඩියෝ එකක් දාපු ගමන් ඕගොල්ලන්ට පෙන්නනවා මෙන්න වීඩියෝ එකක් ආවා කියලා. ඒකින්ද මොකද කරන්න ඕනේ? මුලින්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ bell button එකත් ඔබන්න. හැබැයි එක සැරයක් subscribe කරලා අනිත් bell button එක ඔබලා දිනනවා නම් ආපහු කරන්න යන්න එපා. මොකද ඊට පස්සේ off වෙනවා. තේරුණා නේද? ඒකින්ද ඒකත් කරන්න. එතකොට ඕගොල්ලන්ට මම වීඩියෝ එකක් දාපු ගමන් ඒකේ දැන්වීමක් එනවා. මෙන්න මෙහෙම වීඩියෝ එකක් දාලා තිනවා කියලා. ඒකින්ද ඒක කරගෙන තියන්න. එහෙනම් දෙසැම්බර් 10 ඉඳන් තමයි මම ඔයගොල්ලන්ට අලුත් වීඩියෝස් ඉදිරිපත් කරන්නේ. දෙසැම්බර් 10 සඳුදා. අන්න එදා ඉඳන් තමයි අලුත් වීඩියෝස් ඔයාට ඉදිරිපත් කරන්න මම පටන් ගන්නෙ. එහෙනම් එදාට අපි හැමෝම එකතු වෙලා මුල ඉඳලා ඉංග්‍රීසි ඉගෙන ගමු කතා කරන්න.